වගේ පේන හීනේ පාට පබළු මාල බැන්දේ මාල ගිරවි පාර බැන්නේ. Hello guys, welcome to my YouTube channel. හැම කතාවකම ආරම්භයක් තියෙනවා. ඉතින් මේ තමයි Moments with Haruni channel එකේ පළවෙනි වීඩියෝ එක. Welcome to Moments with Haruni. දැනට කැලණි යුනිවර්සිටි එකේ සෙකන්ඩ් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක්. ඉස්සරහට මගේ චැනල් එකෙන් university vlogs, makeup tutorials, food challenges, shopping vlogs වගේ වීඩියෝ ගොඩාරියක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මං බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඔයාලා මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. මේ තියෙන්නේ ඔයාලා හැමෝම දන්න කැලණි යුනිවර්සිටි එක. මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ කැම්පස් එකේ සතියක් ගෙවුණු විදිහ. එන්නකෝ ඉතින් මාත් එක්ක මගේ කැම්පස් එක වටේ රවුමක් යන්න. මත්මල් සීනා පාවේ පාවේ දැසේ දැවටේ මා සිත්තම් වීලා මානෙත් මානේ සෙනෙහේ සුවසේ මා ලාහිරේ රන් ගෙවිලා සදා ස්නේහයේ. මම මේ පොඩ්ඩක් කැම්පස් එකෙන් එළියට යනවා ළමයි මට ඕනි කරන බඩු වගයක් ගන්න. එන ගමන් ඉතින් සුපර් මාකට් එක පැත්තෙත් රවුමක් දාලා එන්න ගියා. ඉතින් මේ බඩු ටිකත් අරගෙන මම ආයෙමත් කැම්පස් එකට ගියා ළමයි. පාන වගේ පේන හීනේ පාට පබළු මාල බැන්දේ මාල ගිරවි පාර බැන්නේ හීන මාවතේ සරා සඳ කිදෑස අස්සේ කෝඩුකාර රෑ නමැත්තේ පියාසලා හීන වැස්සේ අපේ ආදරේ ඝන නිල් වලා අස්සේ හැංගිලා. ඉතින් ළමයි කියන්නකෝ බලන්න ඔයාලා මේ චැනල් එකේ මොන වගේ වීඩියෝස්ද බලන්න කැමති කියලා. පල්ලෙහැන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එතකොට මම මේ වීඩියෝස් ඔයාලට ගේන්නම්. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ ලයිබ්‍රරි එක. එන්නකෝ යන්න ඔයාලටත් ලයිබ්‍රරි එක පෙන්නන්න. මම අද මේ ලයිබ්‍රරි එකට යන්නේ ළමයි නෝට් වගයක් කම්ප්ලීට් කරගන්න. තව ඉවසන්න නෑ සිතට සීමා සැබෑ වේද මා පතන ආදරේ සෙයා වැටහේත මාගේ මේ ආදරේ හිමි වේද වාගේ මහා සාගරේ සිත පාවේ නුඹේ නෙත්‍රා නිදි නෑ මා නේත්‍ර මේ රාත්‍රියේ මැවුනා රෑ හීනේ රූ ප්‍රේමී මනසේ මා සඳරුව යාත්‍රා මෙයි මල් පවා. ඔන්න ඉතින් මේ අපිට ලෙක්චර්ස් තියෙන තවත් දවසක්. කොහේ යන්නත් කලින් ළමයි ලස්සනට ලෑස්ති වෙලා ඉන්න එපායැ. මේ ඉතින් මං කැම්පස් එකට යන්න ලෑස්ති වෙන විදිය. ඔයාලත් මං වගේ කොහේ හරි යන්න ගියාම පැය ගාණක් ලෑස්ති වෙනවද? මායාවන් හංගමි සේයාවක් වත් නොදී ඇගිරු මා ඈතින් විඳෙමි රූපයේ මන බන්ධනී ප්‍රේමයේ අනුරාගිනී වේදනාවේ මා තනි වෙමි දිගැසියේ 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 දිගැසියේ.. සතියට මට තිබ්බ ලෙක්චර්ස් ඉවරයි ළමයි. ඒ නිසා මං මේ ගෙදර යන්න බස් එක ගන්න කඩවත හයිවේ බස් ස්ටෑන්ඩ් එකට යන ගමන් ඉන්නේ. ඔයාලා මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අදට මම ගිහින් එන්නම්. See you in the next video. Bye bye.